අවුරුදු දෙකමාරක් ඇතුළත 341 million revenue එකක් generate කරලා තියෙනවා. ඔයාලටත් කරන්න පුළුවන් සුළු දෙයයි තියෙන්නේ. Hello friends, අයබෝවන් වණක්කම්. Thank you so much for joining with us today. මං හිතනවා ඔයාලට මගේ කලින් වීඩියෝ එක යම් කිසි වටිනාකමක් අරන් ඉන්න ඇති කියලා. අද මං කියා දෙන්න යන්නේ ඇත්තටම රුපියල් කෝටියක්. රුපියල් කෝටියක් හොයන එක අමාරුද? ගොඩක් අයගේ ටාගට්ස් තියෙනවා ලයිෆ් එකේ රුපියල් 1000ක් හොයන්න, දවසට 2000ක් හොයන්න, නැත්නම් මං අවුරුදු 50 වෙනකොට මෙච්චර මුදලක් හොයන්න. රුපියල් කෝටියක් කියන්නේ ශ්‍රී ලාංකිකයෙක්ට සාමාන්‍ය ජීවිතයක් ගෙවන පුද්ගලයෙක්ට ලොකු මුදලක්. මේ රුපියල් කෝටිය හොයන එක ඇත්තටම අමාරුද? රුපියල් කෝටියක් හොයන්න අපි මොනතරම් දේවල් කරන්න ඕනද? ඔන්න එහෙනම් ඉතින් මම දැන් කියා දෙන්න යන්නේ ලෝකෙ මිනිස්සු රුපියල් කෝටියක්, රුපියල් කෝටි 10ක්, කෝටි 20ක්, කෝටි 30ක් අවුරුද්දක් දෙකක් ඇතුළත ගෙදර ඉඳගෙන තමන් එළියට යන්න නැතුව, අටපහ රස්සාවක් කරන්න නැතුව, ස්ට්‍රෙස් එකක් ගන්න නැතුව, බොස්ගෙන් බැනුම් අහන්න නැතුව කොහොමද ඊසිලි උපයා ගන්න කියලා. හොඳයි යාළුවනේ, එහෙනම් අපි වැඩේට කෙලින්ම බහිමු. මේ වෙබ්සයිට් එකේ නම තමයි etsy.com etsy.com. etsy.com කියන්නේ අපි දන්නවා ebay.com, amazon.com, ලෝකයේ ගොඩක් ප්ලැට්ෆෝම්ස් තියෙනවා ඔයාලට ගිහිල්ලා ඔයාලගේ ප්‍රොඩක්ට් සෙල් කරන්න. නමුත් මේ etsy.com කියන්නේ handmade things. අපි ගෙදර හදන අත්කම් නිර්මාණ, ඒ වගේම අපේ ඉතිහාසයත් එක්ක සම්බන්ධ දේවල්, ලෝක ඉතිහාසයත් එක්ක සම්බන්ධ දේවල්, ට්‍රැඩිෂනල් දේවල්, මේ ඕන දෙයක් අපිට මේ වෙබ්සයිට් එක හරහා විකුණන්න පුළුවන්. මේකේ වටිනාකම තමයි ඔයාලා සාමාන්‍ය වෙබ්සයිට් එකකට ගිහිල්ලා amazon.com, ebay.com මේ ඕන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔබට ලැබෙන මුදලට සාපේක්ෂව මෙහිදී ලැබෙන මුදල ගොඩාක් වැඩි. මොකද ඔයාලගේ නිර්මාණයට වැලියු එකක් මේ වෙබ්සයිට් එක හරහා දීලා තියෙනවා. මේ වෙබ්සයිට් එක හරහා ඔයාලට ඔයාලගේ ප්‍රොඩක්ට් එකක් සෙල් කරන්න ඕන නම්, ඔයාලගේ ප්‍රොඩක්ට් එකක් ඉන්ට්‍රොඩියුස් කරන්න ඕන නම් වර්ල්ඩ් එකට, ඒකට තියෙන සරලම ක්‍රමය තමයි ඔයාලට මේකේ ස්ටෝර් එකක් ඔයාලටම කියලා හදා ගන්න පුළුවන්. හරිම සරලයි. අවශ්‍ය වෙන ඊමේල් ඇඩ්‍රස් එකක් පමණයි. ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක දීලා මේක ඔයාලට ස්ටෝර් එකක් හදා ගන්න පුළුවන්. ස්ටෝර් එකක් හදාගත්තයින් පස්සේ මේක පැහැදිලිවම සඳහන් කරලා තියෙනවා හැම ප්‍රොඩක්ට් එකක්ම අපිට මේකේ අප්ඩේට් කරන්න $0.2 කොස්ට් වෙනවා. ඊට අමතරව ඔබෙන් වෙන හැම සේල් එකකදීම 105ක මුදලක් PayPal පේමන්ට් එකක් විදිහට ඩිඩක්ට් වෙනවා. ඔයාලගේ account එකෙන් අඩු වෙනවා. මේ වෙබ්සයිට් එකේ තියෙන වටිනාකම තමයි මාසිකව මුදලක් ඔයාලා ගෙවන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම මේ වෙබ්සයිට් එකට මාසෙකට කෝටි ගාණක් ඕගනික් ට්‍රැෆික් එකක් එනවා. ඒ ට්‍රැෆික් එකෙන් ඔයාලගේ සේල්ස් කරගන්න ගොඩක් ලේසි. සේල්ස් කරන්න, ට්‍රැෆික් ජෙනරේට් කරන්න ඔයාලට මුදලක් වියදම් කරන්න වෙන්නේත් නැහැ. එහෙනම් මම දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද සර්ච් කරන්නේ, කොහොමද මේ ප්‍රොඩක්ට් එක අපි දාගන්නේ, කොහොමද මේ ස්ටෝර් සල්ලි හම්බ කරන්නේ කියලා ඔන්ලයින්. අපි චෙක් කරමු t-shirts for women කියලා ටයිප් කරලා. දැන් ඔයාලට පේනවා සර්චස් තියෙනවා 1.5 million සර්චස්. ඔයාලට දැන් තේරුම් ගන්න පුළුවන් කොයිතරම් පිරිසක් මේ වෙබ්සයිට් එක යූස් කරනවද තමන්ගේ ප්‍රොඩක්ට් සෙල් කරන්න කියලා. අපි එහෙනම් මේ එක t-shirt එකක් සිලෙක්ට් කරලා බලමු මේ එක ස්ටෝර් එකක් මේ t-shirt seller කෙනෙක් කොයිතරම් මුදලක් උපයනවද කියලා. දැන් අපි මේ ඇවිල්ලා ඉන්නේ එක සෙලර් කෙනෙක්ගේ ස්ටෝර් එකට. ඒකේ තියෙන මේ එක ටී-ෂර්ට් එකක් තමයි අපි මේ දැන් දකින්නේ. ඔයාලට පේනවා රිවිව්ස් දාලා තියෙනවා. විශේෂයෙන්ම මේ සෙලර්ගේ තියෙන විශේෂත්වය තමයි එයාගේ ප්‍රොඩක්ට් එකේ තියෙන ක්වොලිටි එක නිසා එයාගේ 5 star රේටින් එක තවමත් රැඳිලා තියෙනවා. මේ රේටින් එක ගොඩක් වැදගත් ඔන්ලයින් සෙලර් කෙනෙක්ට. ඒතර ඔයාලගේ ස්ටෝර් එකක් කරනවා නම් ඔයාලා දැනගන්න ඕන ඔයාලගේ රේටින් එක හරියට තියාගන්න. ඒ කියන්නේ ප්‍රොඩක්ට් එක ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් දෙන්න, කස්ටමර් සැටිස්ෆැක්ෂන් එක තියාගන්න. දැන් මෙතනින් එහාට වෙන දේවල් පැහැදිලිව බලා ගන්න. මේ ස්ටෝර් එක Hello Hand Press කියන ස්ටෝර් එක 58909ක් සේල්ස් කරලා තියෙනවා. මේ වෙනකොට මේ ස්ටෝර් එක හරහා 58909ක් ප්‍රොඩක්ට් සෙල් කරලා තියෙනවා.
ඉතින් දැන් තියෙන අපිට හරිම සරල දෙයක් මේ ස්ටෝ එක හෙලෝ හෑන් ප්‍රෙස්කින් ස්ටෝ එක පහුගිය අවුරුදු 2.5ක් රෙජිස්ට්‍රේෂන් එක මේ අවුරුදු 2.5 ඇතුළත මේ ටී-ෂර්ට් සෙල් කරලා කොච්චර මුදලක් හොයලා තියෙනවද? ඇවරේජ් වැලියු එක $30යි. ටෝටල් සේල්ස් 58909යි. දැන් ඔයාලට තියෙන්නේ 58909 $30න් වැඩි කරන්න. දැන් ඔයාලට පේනවා ඇවරේජ් වැලියු එක 1.76 million US dollars. මේ අවුරුදු 2.5 තුල සිම්පල් ටී-ෂර්ට් එකක් විකුණලා Etsy හරහා මේ වෙබ් ස්ටෝර් එක 1.76 million US dollars හොයලා තියෙනවා. අපි දැන් බලමු 1.76 million US dollars කියන්නේ ශ්‍රී ලංකන් මුදලින් කීයද? රුපියල් වලින් කීයද කියලා. දැන් ඔයාලා ඩිස්ප්ලේ එකේ පේනවා රුපියල් වලින් කීයද කියලා. කියව ගන්න පුළුවන්ද ගාන? ගන්න පුළුවන් උනත් අමාරු උනත් හැබැයි මේ ගණන් කියවන්න පුරුදු වෙනවා. මොකද ඔයාලත් මේ වගේ මුදලක් හම්බ කරන්න යන්නේ. මිලියන 341ක් ශ්‍රී ලංකන් මුදලින්. ශ්‍රී ලංකන් රුපියල් කෝටි 34.1ක් එක පුංචිම පුංචි ටී-ෂර්ට් එකක් Etsy හරහා විකුණලා අවුරුදු 2.5ක් ඇතුළත 341 million revenue එකක් ජෙනරේට් කරලා තියෙනවා. ඔයාලටත් කරන්න පුළුවන්. සුළු දෙයක් තියෙන්නේ ස්ටෙප් එකක් තියන්න යන්න. ඔයාලට කැමති ප්‍රොඩක්ට් එකක් සෙල් කරන්න. ඔයාලා ගිහලා බලන්න විවිධාකාර ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඔයාලට ඊසිලි කරගන්න පුළුවන්, ඊසි හොයාගන්න පුළුවන්. ඔයාලා යන්න ලංකාවේ තියෙන ෂොප් එකකට යන්න, ඔයාස ප්‍රොඩක්ට් එකක් සිලෙක්ට් කරන්න, පිච් එකක් ක්ලික් කරන්න, Etsy එකට දාන්න, විකුණන්න. ඔයාලට අවශ්‍ය කරන ඕනම ප්‍රොඩක්ට් එකක් සෙල් කරන්න Etsy හරහා ඉඩ තියෙනවා. prohibited products නැතිව. ඉතින් good luck ඔක්කොන්ටම. මම ඊළඟ එපිසෝඩ් එකේ පෙන්නන්නම් Etsy account එකක් කොහොමද හදන්නේ, කොහොමද product එකක් අපි upload කරන්නේ, ඒ product එකක් sales වුණාම කොහොමද අපේ account එකට සල්ලි එන්නේ කියලා. මම හිතනවා ඔයාලා හැමෝම motivate line එකේ. ඉතින් ඊළඟ එපිසෝඩ් එක අරගෙන මම එන්නම් කොහොමද Etsy account එකක් හදන්නේ, කොහොමද product එකක් sell කරන්නේ, කොහොමද ඔයාලගේ සල්ලි ලංකා bank account එකට ගන්න කියලා. එහෙනම් subscribe කරන්න, like කරන්න, share කරන්න. ඔයාලා එකතු වෙන්න මාත් එක්ක මේ ගමනට දිගටම ඊළඟ එපිසෝඩ්ස් ටික අරගෙන මම හෙට එන්නම්. Thank you so much.